ලෝකයේ ශ්‍රේෂ්ඨතම වෘත්තීන් අතර ගුරු වෘත්තියට ප්‍රමුඛ ස්ථානයක් හිමි වෙනවා. ඒකට හේතුව සියලු මනුෂ්‍ය වර්ගයාගේ යහමඟ සකස් කරමින් නැණවත් හරවත් පුද්ගලයෙකු සමාජගත කරන්න ඇවිසි මඟ පෙන්වීම කරන්නේ ගුරුවරයා නිසා. සැබැවින්ම ගුරු වෘත්තිය වෘත්තියකට එහා ගිය අමිල සේවයක්. ගුරු වෘත්තිකයන් වන අපි හැම දෙනාම මහා පුණ්‍ය කර්මයකට දායක වන බව මේ වෙලාවේ මං සිහිපත් කරන්න කැමතියි. ඒ සතුට අපි හැමෝගෙම හිත්වල තියෙනවා. ශ්‍රී ලංකාවේ ගුරු දිනය සෑම වසරකම ඔක්තෝබර් මාසයේ 6 වන දින සමරනු ලබනවා. මෙවර ගුරු දිනය හරසරින් සැමරීමට බණ්ඩාරවෙල කුඩා කුසුම් බාලිකා විද්‍යාලයේ ආදරණීය කුඩා කුසුම් දියණියන් ඉමහත් කැපවීමෙන් සූදානම් වෙනවා. දියණියනි, ඔබේ බලාපොරොත්තු සාර්ථක වේවායි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම කුඩා කුසුම් බාලිකාවේ දයාබර ඇදුරු මඩුල්ල ප්‍රමුඛ ශ්‍රී ලංකා වාසී සියලුම ගුරු භවතුනි, ඔබ සැමට සුබ ගුරු දිනයක් ප්‍රාර්ථනා කරනවා. පොවා සිත්කිරි යවා සුමගට එකලු කළ අප දිවි සදා සදා නමදිමු ගුරුන් පායුග සුරංජතු වෙයි වන්දනා. ලෝකෙ ඉදිරියට ගෙන යන හැම කෙනාම බිහිවන්නේත් ලෝකෙ ඉදිරියට යන්නේත් ගුරුවරයා නිසයි. අයන්නෙන් පටන්ගෙන ජීවිතයම දිනන්න පාර පෙන්වූ ගුරු මවුනි පියාණනි, අද දිනය ඔබට උපහාරයක්ම වේවා. ඉසිඹු නොම ලැබ බැතින් පේවී දුන්න සිප් කිරි කන්ද අඳුරු රුදු වග වලස් වනයේ තිබූ අඳුරද බින්ද නුඹට ඉහළින් අප යනෙනු දැක තුටින් සැනසුම වින්ද. ආදර බර ගුරු මව්පියාණෙනි නුඹයි සමනළ කන්ද. පස සෝදා වැසි වැස්සට පොළොව ජලය දුක් වෙනවද? දහස් දෙවියෝ රැක වරදයි මගේ ආදර ගුරුතුමීට, මගේ ආදර ගුරුතුමීට. නොපෙනෙන අනාගතයකට ශක්තිමත්ව මුහුණ දෙන්නට නිබඳ අත්වැල් සපයමින් දෙවැනි මව්වරුන් සේ නිති සෙවණ ලැබ දෙමින් අරටු ශක්තිමත් වෘක්ෂයක් වනතුරු පෙරමන් තනන ඔබ පිළිබඳ අපට ඇත්තේ හෘදයාංගම භක්ති ආදරයක්. කුඩා කුසුම් මව් සෙවණේ අකුරු කරන අපට ජීවය ලබා දෙන්නේ දයාබර ඔබයි. ගුණ නැණින් යුතු කුඩා කුසුමියන් තනන්නට ඔබ ගන්නා අපමණ වෙහෙස වචන පෙළකට ලඝු කරන්නට අපට බැහැ. ලෝකය බබලවන කුඩා කුසුමියන් වන්නට ඔබ වෙනුවෙන් අපේ හෘදයාංගම බව පුද කරන්නටයි අපේ මේ වෑයම. විටෙක හිරුවන තවත් විටක සඳුවන ගුරු මවුනි, ගුරු පියතුමනි, තිබේද වේලාවක් ඔබ අප ගැන නොසිතන. ඉතින් 2025 ලෝක ගුරු දිනයට කුඩා කුසුම් අපේ උණුසුම් සුබ පැතුම්..